මෙහෙම බිරින්දෑවරු ඕනේ. ඊට පස්සේ තථාගතයන් වහන්සේට තිබ්බේ නැද්ද පණිවිඩයක් යවන්න? යශෝදරාට එන්න කියන්න පල්ලහැට කියලා පණිවිඩය යවන්න තිබ්බේ නැද්ද? තිබ්බා. ස්වාමි දියණිය ස්වාමියාට එලෙස ගරු බුහුමන් දක්වනකොට බලන්න අර බුදුහාමුදුරුවෝ ලෝකෙටම දීපු පණිවිඩේ යශෝදරාගේ කුටියට යනවා. යශෝදරාගේ කුටියට යනවා. යනකොට යශෝදරා අඬනවා. මොන දුකක් තියෙන්න ඇද්දනේ. සංසාරේ කල්ප ගානක් එකටම ආවේ. එතනදී බුදුහාමුදුරුවෝ දේශනා කරනවා සඳ කිඳුරු ජාතකේ. වැද්ද කිඳුරිය ගන්න රජ්ජුරුව මොකද කරන්නේ? කිඳුරා මරනවා. පතාගෙන ආපුවේ බුදුහාමුදුරුවෝ කියනවා අද නෙමේ එදත් මෙහෙමයි යශෝදරා. යශෝදරාගේ දුක කොච්චරද කියනවා නම් බුදුහාමුදුරුවන්ගේ කකුල් දෙක අල්ලගෙන මස් ගොබ මිරි කඩනවා පිනතුනේ. මෙහෙම ස්වාමියෝ නෙමේ දෝනේ. මෙහෙමයි ගෙවල් වල ජීවත් වෙන්න ඕන. අපේ ගෙවල් වල වැළඳ ගැනීම තියෙන්න ඕන. අපේ ගෙවල් වල වැළඳ ගන්නව තියා එකට බත් ටිකක්වත් කනවද? එකට බත් ටික කන්න ඕන පින්නතුනේ. මම මේ බණ කියලා දවසක් මට දැන මතක නැහැ. එළියට යනකොට අම්මා කෙනෙක් මම ගාවට ඇවිල්ලා ඇඬුවා. මම ඇහුවා ඇයි ඔය අඬන්නේ? නෑ හාමුදුරුවනේ නිවන් දකින්න කලින් ඔය හාමුදුරුවෝ කියපු විදිහේ පෞල් ජීවිතයක් ගත කරන්න ආසයි. මං ඇහුවා ඒ මොකද? නෑ ගිනි කාලම මැරෙයි කිව්වා. මොකක්ද ගිනි කාලම මැරෙයි කිව්වේ? උයන එක විතරයි හාමුදුරුවනේ කරන්න කිව්වා. එහෙම නෙමෙයිද? අපි මේකේ අවුරුදු 7-800ක් ඉන්නවද? අවුරුදු 60-70ක් ඉන්නේ. කසාද බැඳලා ගෙවල් වල ඉන්නකොට අද ඉඳන් අදිෂ්ඨාන කරන්න. ගෙදර දරුවෙක් බිරිඳ ස්වාමියා නිකමටවත් තෝ කියලා කතා කරගන්න එපා. එහෙම කොච්චර අපේ ගෙවල් වල කියනවද නේ? එහෙම තාතෝ කියලා කතා කරනවා. හෙට ඉඳන් නිකමටවත් කියන්න එපා. අවුරුදු 15 පෙන්නට පස්සේ දරුවෝ වැළඳගන්නේ නැහැ. අවුරුදු 15 පෙන්නට පස්සේ දරුවෝ දෙමව්පියෝ වැළඳ ගන්නවද? නැහැ. මේ gedara බැඳීම තදට තියෙන්න ඕනේ. අපේ ගෙවල් වල කොච්චර කුණුහරුප කියනවද? කොච්චර කුණුහරුපෙන් බැන ගන්නවද? ඉතින් සනසීම තියනවද ගෙවල් වල? එනිසා මතක තියාගන්න. gedara පුරුදු වෙන්න ඕන අනේකට ගරු කරන්න. කෑවද කියලා අහනව නේද? මේ පැතිවල නම් එහෙම නැතුව ඇති. දැන් කෑවද කියලා අහපුවාම කොහොමද උත්තර දෙන්න ඕන? එක්කෝ කෑවා නැත්තම් නැහැ. සමහර තාත්තලා කියන්නේ නැද්ද ඔය එහෙම අහනකොට? ඔතෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා? එහෙම කියන්නේ නැද්ද? මේ පැතිවල නැතුව ඇති. ඒ තාත්තලා ළමයින්ට කියන්නකො දෙපාරකට වඩා බත් කන්න කියලා. එවුන් නිකන් බල්ලෝනාවන්ට එක්කනවා වගේ. යටි ගිරිහෙන් බෙරියන් දෙනවනේ කන්නම් කියලා. අය මොන තෘප්තියක්ද පින්නතුනි ගෙවල් කන්න බොන්නවත් බෑනේ මිනිස්සුන්ට එකට. කියමු බලන්න දැන් දකින්න නිවන මොකද්ද කියලා. අම්මා තාත්තා බිරිඳ ස්වාමියා දරුවෝ තුල ලෙන්ගතුකම බැඳියාව නැතිකොට ඊට පස්සේ වයසට ගියපුවා අර බුදුහාමුදුරුවෝ ගාවට එන්න කොසල් රජුරෝ කියනව නේද? මේ වයසින් තරුණ කාලේ හිතෙන්නේ නැහැ. කොසල් රජුරෝ දකින්නවා එක හීනයක් අර 16
මොකද්ද පින්නතුනේ අර එදාම පැටව ගහපු වැස්සි මොකද කරන්නේ? පැටියගෙන් කිරි බොනවනේ. වැස්සියක් පැටව ගහනවා. ඒ වැස්සි පැටියගෙන් කිරි බොනවා. බුදුහාමුදුරුවෝ ගාවට ගියාට පස්සේ බුදුහාමුදුරුවෝ මොකද්ද ඔකට කියන්නේ? රජතුමනි, අනාගතේ දෙමව්පියෝ දරුවන්ගේ වහල්ලු වගේලු ඉන්නේ නැද්ද? එහෙම නැත්නම් අහන්නකො ඔය වයසක අම්මලාගෙන් තාත්තලාගෙන්. උන්දලා ගණන් ගන්න නැහැ. එක දරුවෙක්වත් දෙමව්පියෝ ගැන තකනවද? එක දරුවෙකුටවත් මතක නැහැ. අවුරුදු 20ට කලින් ජීවිතේ මතකද? නැහැ. අනේ අර දෙමව්පියෝ වහල්ලු වගේ ඉන්නේ. දරුවෝ කියන එකක් තමයි. ඔය එක අම්මා කෙනෙක් පන්සලට ආවට පස්සේ මං කොළඹ ඉන්නකොට මම ඇහුවා අද මොකද තනියම කියලා. අම්මා කියනවා නෑ හාමුදුරුවනේ අර කට්ටිය සේරම ට්‍රිප් එකක් ගියාලු. කවුද? පුතයි බිරිඳයි දරුවෝයි සේරම ට්‍රිප් එකක් ගිහිල්ලා. ගෙදර කවුද? අම්මා විතරයි. ඕක අපිට වෙන්නේ ඇයි ඔහොම? ඕක හිතන්න එපා. මේවා තාම වෙලා නැත්තම් ඉස්සරහට වෙයි. ඔය අපි අපේ අම්මට තාත්තට සලකලා බලලා තියෙන්න ඕනේ. අපි අපේ දරුවෝ හදනවා වගේ තමයි අම්මයි තාත්තයි බලා ගන්න ඕනේ. බොහෝ දරුවෝ අම්මගේ තාත්තගේ දේවල් හරියට පස්සට දානවා. කොහොමද ඒ පස්සට දාන්නේ? මෙහෙම කරන්න එපා. අපිත් වයසට ගියපුවාම අපේ දරුවොත් අපිට මේක කරනවා. මං ඔය අපේ පොඩි හාමුදුරු කෙනෙක්ගේ තාත්තා කෙනෙක් අසනීප වෙලා පණිවිඩය දෙනකොට අම්මා කියනවා පොඩි හාමුදුරුවනේ තාත්තා ඉස්පිරිතාලේ නැවැත්තුවා. පොඩි හාමුදුරුවෝ අක්කට කතා කරනවා. අක්කා මොකද කියන්නේ? අක්කා කියනවා පහට තමයි මහත්තයා එන්නේ. එතකන් යන්න විදිහක් නැහැ. අයියට ගත්තා. හාමුදුරුවනේ පහට නංගිට ගත්තා. එන්න විදිහක් නැහැ. ළමයි දෙන්න විතරයි ගෙදර. හරි. හවස් වෙනකොට තාත්තා මැරුණා. දරුවෝ තුනයි ළඟ ඉන්න කෙනෙක් හිටියේ නැහැ. ඕකට හිත හදාගන්න අම්මලා තාත්තලා මොකද්ද කියන්නේ? නෑ එයාලට එන්න විදිහක් නෑ වැඩ වැඩි. කියන්නේ නැද්ද වයසක අම්මලා තාත්තලා? එක අම්මා කෙනෙක්වත් තාත්තා කෙනෙක්වත් කියන්නේ දරුවෝ සලකන්නේ නෑ කියලා. කියන්නේ දරුවන්ට වැඩ වැඩි කියලා. දරුවන්ට හරියන්න වරදින්නේ කාටද? අම්මටයි තාත්තටයි. එහෙම නෙමෙයිද? දරුවෝ උඩට යන්න තනි වෙන්නේ කවුද? අම්මයි තාත්තයි. අපි අර පොඩි හාමුදුරුවන්ගේ තාත්තගේ මල ගෙදර යනකොට පින්නතුනේ දැන් සේරම ඇවිල්ලා ඉස්සරහ කණුවේ බල්ලෙක් බැඳලා හිටියා. මම ඇහුවා කාගේද? එතකොටම දුව කියාගෙන ආවා හාමුදුරුවනේ නෑ මේ බල්ලත් අරගෙන ආව දැන් දාලා එන්න බැරි හින්දා කියලා. මල ගෙදරට බල්ලොත් අරගෙන ආවේ. ළඟ ඉන්න එන්න විදියක් නෑ මහත්තයා එන්නේ පහට කියලා කිව්වා. ඔව් අහන්න වෙයි ඉස්සරහට මතක තියාගන්න. දරුවොත් එක්ක තමයි සුචරිතේ හැසිරෙන්න ඕන. අපි කරපුවා කියපුවා තමයි අපිට හම්බෙන්නේ. ජීවිතේ කවදාවත් අම්මගේ තාත්තගේ හිත නම් රිද්දන්න එපා. නොරිද්ද ඉන්ට මොකද කරන්න ඕන? පින්නතුනේ ගෙදර දරුවෝයි බිරිඳයි ස්වාමියයි බොහොම ගුණ යහපත්කම් නැතුව හැදෙන්න හැසිරෙන්න ඕන.
එක දරුවෙක්වත් අහලා තියෙනවද අම්මලාගෙන් තාත්තලාගෙන් දරුවෝ කවදාවත් දෙමව්පියන්ගේ දුක දැකලා තියෙනවද? දැන් මහ දෙයක් ඕනේ නැහැ. අද මේ දිලිනි කෞශල්‍ය මහත්මියගේ උපන්දිනේ නේ. අද වගේ දවසක දිලිනි කෞශල්‍ය මහත්මියගේ අම්මා මොන දුකක් විඳින්නද? අප්‍රමාණ වේදනාවක් විඳිනව නේද අපේ උපන්දිනේ කියන එක අම්මා මොන තරම් කඳුළු හලන්නේද? මොන තරම් ලේ හලන්නේද? ඒ උත්තමාවියට පිං සිද්ධ වෙන්නනේ අද මේ බණ අහන්නේ. මේක දරුවෝ දන්නවද? මගේ උපන්දිනේ කියලා කියන්නේ මගේ අම්මා මහා අප්‍රමාණ වේදනාවක් විඳපු දවසක් කියලා. ඒවත් දරුවෝ දැනගන්න ඕනේ. දරුවෝ දැනගන්න නම් කවුද දැනගන්න ඕනේ? අම්මයි තාත්තයි දැනගන්න ඕනේ. ආර්ය සමාජ විද්‍යාවේ කියනව නේද? මම මේක ගැන හොඳ බණක් කිව්වා අද උදේ. ජාතික රූපවාහිනියේ. ඔය ආර්ය සහ පරිසරය හරි බලපානවනේ. අර මතකද සත්‍යගුබ්බ ජාතකේ? හොරු ගාවට වැටිච්ච ගිරව් මොකද කිව්වේ? වරෙව්නේ කපපියව කොටපියව කියලා කිව්වේ. තාපසාරාමයට වැටිච්ච ගිරව් මොකද කිව්වේ? එන්න කණ්ඩ ඉඳ ගන්න. දැන් පේනවද පරිසරය කියන එක හරි වටිනවා කියලා? එහෙනම් අපි දරුවන්ට උරුම කරන්න ඕන එහෙම පරිසරයක්. විවාහය විවාහ ජීවිතය හරි තෘප්තිමත් වෙන්න ඕන දරුවොත් එක්ක. සමහර අම්මලා ඉන්නවා අපේ අම්මලාට තාත්තලාට බැනගන්න ගත්තට පස්සේ දරුවෝ ඉන්නවද කියන එක ගානක් නැහැ. මේ පැතිවල නම් එහෙම නැතුව ඇති මං හිතන්නේ. මේ පැතිවල බැනගන්නවද නැහැ. නෑ බොහෝ පැතිවල පවුල් ආරවුල් එකයි එහෙම කියන්නේ. දරුවෝ හිටියත් එකයි නැතත් එකයි. මම දැක්ක පින්නතුනේ ඔය මිනිස්සු කොහොමද එහෙම කරන්නේ? බිරිඳ දරුවා වඩාගෙන ඉන්නවා. අර තිරිසන් ගති තියෙන තාත්තා කියන මනුස්සයා බිරිඳ තල්ලු දානවනේ. එහෙම නැද්ද? දරුවා බඩේ ඉන්නකොට මේ අම්මලා කොච්චර කුණුහර පහලද? අර මේ පැතිවල එහෙම නැතුව ඇති මං හිතන්නේ. නෑ බොහෝ පැතිවල එහෙමයි. බලන්න ආරේ සහ පරිසරයේ තියෙන බලපෑම. එහෙම දරුවෝ හදන්න බැරි නම් නොකර ඉන්න ඕනේ. ඒව හරි බෝසත් දරුවෝ හදාගන්න එපා. දරුවා කුස පිළිසිඳ ගත්ත තැන ඉඳන් අපේ ගෙවල් වල අම්මලා කොච්චර අඬනවදනේ. අම්මලා කොච්චර කම්පා වෙනවද? අම්මලා කොච්චර පසුතැවෙනවද? මට හම්බෙනවා ඔය බඩදරුවෝ අම්මලාට එහෙම බණ කියන්න. ඒ කට්ටිය කියනවා හාමුදුරුවනේ අර බඩට දරුවා ආවට පස්සේවත් ස්වාමියා ඒ විදිහට ඉන්න බෑනේ. මොන දුකක් විඳිනවද? ඊට පස්සේ අම්මලා දැනගන්න ඕනේ මේ දරුවෝ ඉස්සරහ තියාගෙන අම්මා බනිනවා තාත්තගේ පැත්තේ කට්ටියට. කාටද? අර නැන්දම්මට ඒ නෑනලාට බෑනලාට බයින. කොහොමද බනින්නේ? ඔවුන් එහෙමයි මේකි මෙහෙමයි ඒකි එහෙමයි කියලා බයින. තාත්තා බනිනවා අම්මගේ පැත්තේ කට්ටියට. මේ අම්මලා හැම බැලලා නැතුව ඇති. ඔය ඕක බලපාන්නේ කාටද? ඉතින් කොහොමද යහපත් දරුවෝ හදන්නේ? ආරේ සහ පරිසරය හරියට බලපානවා. ඔය පේතවත්වයේ සඳහන් වෙනවා එක ප්‍රේතියක් අප්‍රමාණ විදිහට දුක් විඳිනවා. අම්මලා කැමති නෑ නේද ඔය තාත්තලාගේ පැත්තට දෙනවට? අම්මලා හරි කැමති අම්මලාගේ පැත්තටම කඹරනවා. අම්මගේ අයියට අම්මගේ තාත්තට අම්මගේ පවුලට දෙනවන. අර පැත්තට දෙනවට කැමති නෑ. එහෙම දෙන එකක් දිහා බලාගෙන ඉඳලා ඒකට ද්වේෂය වෛරය පතුරවලා ප්‍රේතියක් වෙලා ඉපදුනේ. කවුරුවත් දෙනේවට හූල්ලන්න එහෙම යන්නේ. කොහොමත් ඔය අම්මලා හැමෝම නෙමෙයි. අර දෙන්න ගියපුවාම ඔච්චර මොකටද කියලා අහනවා.
මතක තියාගන්න. ගෙදර ඉන්නකොට පින්නතුනේ දරුවන්ට ඇහෙන්න කුණුහරුපයක්වත් කියන්න එපා. ඔය ටික කොහොම හදාගමු. කවදා හරි හොඳ හාමුදුරු කෙනෙක් ගෙනල්ලා හොඳ බණක් අහන්න. එතකන් ඔය මං කියපු විදිහට ඉන්න. එහෙම නැතුව නම් බණ අහලා වැඩක් නැහැ. වැඩක් තියනවා.